අලුයම 5 දැන් වෙලාව. ආයුබෝවන්, සුබ උදෑසනක්. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවේ ස්වදේශීය සේවයයි. අදට නියමිත ස්වදේශීය සේවා වැඩසටහන් දැන් ආරම්භ කරමු. අද දින ශ්‍රී බුද්ධ වර්ෂ 2569 වැන්නේ බක් මස පුර විශේණිය නම් තිථිය ලත් සඳ දින හෙවත් ක්‍රිස්තු වර්ෂ 2026ක් වූ මාර්තු මස 23 වෙනිදා සඳුදා. ස්වදේශීය සේවා වැඩසටහන් විසුරුවා හරින්නේ කොළඹින්, දෙනියායෙන්, හොන්නස්ගිරියෙන්, කරගහතැන්නෙන්, රදැල්ලෙන් සහ යාපනයෙන් මෙගාහර්ට්ස් 91.7 සංඛ්‍යාතයෙන්. යටියන්තොටින්, හපුතලෙන් සහ කොකාවිල් මෙගාහර්ට්ස් 91.9 සංඛ්‍යාතයෙන්. උදා වූ මේ නැවුම් දිනය ඔබට ජය සතුට සපිරි සුබ දිනක් වේවා. අලුයම 5:01 දැන් වෙලාව. සෙත් පිරිත්. අපි දැන් පන්සිල් සමාදන් වීමට සූදානම් වෙමු. අවසරයි ස්වාමීනි.